ආයිබෝන් කියලා ඔයාලා හැම කෙනෙක්ම පිළිගන්නවා ICT ගුරුවරයා YouTube නාලිකාවට විශ්වය අතමුලක් කරගන්නට තොරතුරු හා සංවේදන තාක්ෂණය අත්‍යවශ්‍ය කාරණාවක් බව ඔබ මම දන්නා කාරණාවක්. WhatsApp භාවිත කරන ඔබට WhatsApp අලුත් අප්ඩේට් එකත් එක්ක 2023 වසරේ සිට ඔබට ප්‍රයිවසි එක පිළිබඳව ගොඩක් දේවල් අලුතෙන් අප්ඩේට් වෙලා තියෙනවා. ඉතින් ඒවා කොහොමද අපි සෙටප් කරගන්නේ, කොහොමද අපි ඒවා ටිකේ සෙටින්ග්ස් ටික හදාගන්නේ කියන දේ පිළිබඳව අද මම ඔබට මේ වීඩියෝ එකකින් අරගෙන එනවා. ඉතින් ඔබට පුළුවන් ඔබේ ෆොටෝ එක, ඔබේ ප්‍රොෆයිල් පික්චර් එක වෙනත් අයට නොපෙනෙන ආකාරයට මේ විදිහට ඔබට කැමැති කට්ටියට පේන විදිහට හැම කෙනෙක්ටම බලන්න බැරි වෙන්න ඔබට අවශ්‍ය කට්ටියට විතරක් පෙන්වන්න පුළුවන් ආකාරයට හදන්න අපට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මම ඔබට කියලා දෙනවා මේ settings වලින් ගොඩක් දේවල් ඔබේ WhatsApp වලට අදාළව සකස් කරගන්න ආකාරය. ඉතින් ඔබට පුළුවන් WhatsApp වලට ඔබ ගිහින් මෙන්න මේ උඩ තියෙන මෙතන උඩ තියෙනවා තිත් තුනක්. මෙන්න මේ තිත් තුන ක්ලික් කරාම ඔබට යන්න පුළුවන් WhatsApp settings වලට. මේ settings වලට ගියාම ඔබට මෙතනින් පුළුවන් settings වලින් වෙනස් කරගන්න දේවල් ගොඩක් ඔබට තියෙනවා. ඉතින් ඔබට මෙන්න මෙතන තියෙනවා privacy කියන මේ option එක. ඔබ මේක ක්ලික් කරාම ඔබට privacy වලට අදාළ දේවල් මෙතනින් දැක ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන පළවෙනියටම තියෙනවා බලන්න last seen and online. ඒ කියන්නේ ඔබට පුළුවන් ඔබ online අවසාන වශයෙන් හිටපු time එක පෙන්වන එක හෝ ඔබ online ඉන්න බව වෙනත් අයට පෙන්වන එක අපට පුළුවන් කැමති ආකාරයට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔබ online ඉන්නවද කියලා හැම කෙනෙක්ටම පෙන්වන්න ඕනි නම් මේ everyone කියන එක දැම්මොත් හැම කෙනෙක්ටම ඔබ online ඉන්න වෙලාව පෙන්වනවා. ඒ වගේම ඔබ අවසාන වශයෙන් කීයටද WhatsApp online ආවේ කියන එකත් මෙතනින් මේ දෙකටම අදාළයි මේ setting එක. ඉතින් ඔබ මෙතනින් my contact දැම්මොත් ඔබගේ number එක save කරගෙන ඉන්න කට්ටියට විතරයි පෙන්වන්නේ මේ my contacts කියන එක දැම්මොත්. ඉතින් මෙතනින් පුළුවන් මේ my contact expect කියලා. ඉතින් ඔබට පුළුවන් ඔබ online ඉන්න එක select කරලා දෙන්න පුළුවන් කාටද ඉන්න ඕනි කියන එක මෙතනින් දෙන්න පුළුවන්. අපි මෙතනට ගියොත් ඔබේ contact list එක පෙන්නයි. ඉතින් එදිරින් ඔබට select කරන්න පුළුවන් කාටද මාව online ඉන්න වෙලාවට පෙන්වන්න ඕනි කියලා. ඉතින් මෙතන nobody කියන එක ඔබ දැම්මොත් කිසිම කෙනෙක්ට ඔබ online ඉන්න වෙලාවේ දැනගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මෙතනින් ඔබට කැමති option එකක් select කරන්න පුළුවන්. ඒ වගේම මෙතනත් ඔබට පුළුවන් who can see when I am online online ඉන්නකොට ඔබ කාටද ඔබ පෙන්වන්න ඕනි කියන දේවල් මෙතනමුත් ඔබට කැමති ආකාරයට සකස් කරගන්න පුළුවන්. ඉතින් මේ settings ටික ඉතින් ඔබට ගොඩක් වැදගත් වේවි ඔබේ privacy එකට බලපාන settings. ඒ වගේම තමයි මෙතන මේ profile photo එක. අපි මේකත් අර කලින් වගේම අපට පුළුවන් හදන්න everyone කියලා දැම්මොත් ඔබේ profile එක හැම කෙනෙක්ටම පෙන්වනවා. ඔබ contact list එකේ හිටියට නැතත් ඔබේ profile picture එක වෙනත් අයට පෙන්වනවා. ඉතින් මෙතන my contact කියලා ඔබ දැම්මොත් ඔබගේ contact තියෙන කට්ටියට විතරයි ඔබේ profile එක පෙන්වන්නේ වෙනත් අයට. ඉතින් මේක පෙන්වන්නේ නැහැ. ඉතින් මෙතනත් අර කලින් වගේම තමයි my contact expect කියන තැන මෙතන ඔබ ටික් එකක් දැම්මොත් ඔබට අදාළ පුද්ගලයන්ට පමණයි මේක පෙන්වන්නේ. nobody කියලා දැම්මොත් කිසිම කෙනෙකුට ඔබේ profile picture එක පෙන්වන්නේ නැහැ. ඉතින් මෙතනත් ඔබේ කැමැත්ත අනුව මේ settings ටික ඔබට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන about කියලා තියෙනවා. ඒ කියන්නේ ඔබ ගැන හැම කෙනෙක්ටම බලන්න who can see my about මගේ ගැන
කාටද බලන්න පුළුවන් කියන දේ තමයි මෙතනින් ඔබට දෙන්න පුළුවන්. කලින් වගේම everyone ඔබට select කරගන්න පුළුවන්. my contact පුළුවන්, my contact expert පුළුවන්. ඊට පස්සේ nobody කියන option එකකින් කැමති කෙනෙකුට ඔබට දාන්න පුළුවන්. nobody කියලා දැම්මොත් ඔබ ගැන කාටවත් බලන්න බෑ. contact කට්ටියට විතරක් ඕනනම් දාන්න පුළුවන්. මේ වගේ ඔබට මේ කැමති option එකක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන status වලත් මේ option ටිකම තියෙනවා. මෙතනත් ඔබට බලන්න පුළුවන් කාටද මෙතනින් ඔබව ඔබේ ස්ටාටස් පෙන්වන්න ඕනි කියන දේ මෙතනින් ඔබට බලන්න පුළුවන්. my contact තියෙනවා. ඊට පස්සේ only share with share කරන්න සමග ඉතින් මේ වගේ ඔබට privacy එකට අදාළ කරන settings මෙතනින් වෙනස් කර ගැනීමේ හැකියාව WhatsApp අලුත් පහසුකම් සමග දීලා තියෙන බව ඔබට පැහැදිලි. ඊට පස්සේ මෙන්න මෙතන තවත් ඔබට වැදගත් කියන එකක් තියෙනවා මේ groups කියන එකට. මේ groups කියන එකට ඔබ ගියොත් ඔබව වෙන කෙනෙක්ට ඔබේ contact number එක හොයාගෙන ඔබව WhatsApp group එකකට add කරන්න පුළුවන්ද බැරිද කියන එක තමයි මෙතනින් දාලා තියෙන්නේ. ඉතින් මෙතන මේ everyone කියන එක දැම්මොත් ඔබේ number එක තියෙන ඕන කෙනෙක්ට ඔබව add කරන්න පුළුවන් කියන එකයි මේ කියන්නේ. ඉතින් මෙතන contact කියන එකට ඔබ my contact කියන එකට දැම්මොත් වෙන කිසි කෙනෙක්ට ඔබව add කරන්න බෑ. ඔබේ contact number එක තියෙන කෙනෙක්ට විතරයි ඔබව add කරන්න පුළුවන්. save කරගෙන තියෙන කෙනෙක්ට විතරයි add කරන්න පුළුවන්. වෙන කිසිම කෙනෙක්ට ඔබව add කරන්න බෑ. විතර my contact expert ඔබ select කරොත් එයාලට විතරයි ඔබව add කරන්න පුළුවන්. වෙන අයට ඔබව add කරන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඔබට අනවශ්‍ය විදිහට group වලට ඔබව කවුරු හරි add කරනවා නම් ඒකෙන් මිදෙන්න ඔබට හොඳම අවස්ථාවක් තමයි මෙතන තියෙන්නේ. ඔබට අවශ්‍ය group වලට විතරක් ඔබව add කරගන්න පුළුවන්. මෙතන මේ settings ටික ඔබ නිවැරදිව හදාගත්තොත්. ඒ වගේම මෙතනින් ඔබට පුළුවන් ඔබේ live location එක ඕන නම් මෙතනින් add කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා ඔබට අනවශ්‍ය numbers තියෙනවා ඒක block කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔබට මේ privacy එක සම්බන්ධයෙන් මේ තියෙන settings ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මම ඔබට තවත් මෙතන තියෙන දේක් පෙන්නන්නම්. මේ avatar කියන එකට මෙතනින් ඔබට හදන්න පුළුවන්. profile picture එකක් එම හදා ගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා. මම කලින් වීඩියෝ එකේදී මේ update පිළිබඳව ඔබට පෙන්නුවා. නමුත් මෙතනින් පුළුවන් අපට මේ අප්ඩේට් වලට අදාළව ඔබට settings හදා ගන්න පුළුවන්. මෙතන create profile ගිහිල්ලා edit කිරීමේ හැකියාව එහෙමත් ඔබට තියෙනවා. ඔබට අවශ්‍ය කරන avatar profile එකක් ඔබට පුළුවන් හදා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් ඔබට සාමාන්‍ය විදිහට edit කරලා හදා ගන්න පුළුවන්. ඒකත් ඔබට මම මේ අවස්ථාවේදී මතක් කරනවා. එhmenan මම හිතනවා ඔබට මේක වැදගත් වෙන්නේ නැති කියලා. වැදගත් වුණා නම් like කරන්න, comment කරන්න, අලුත් කෙනෙක් නම් subscribe කරන්න. මේ වගේ අලුත් තාක්ෂණික වීඩියෝ සමගින් නැවතත් ඔබ හමු වෙනතුරු ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.